අද කතා කරන්නේ ජපානයේදී ජපන් ජාතික පෙම්වතියක් හෝ පෙම්වතෙක් හොයාගන්නේ කොහොමද? ඒ වගේම තමයි අපි ඒ වගේ සම්බන්ධතාවයක් පවත්වාගෙන යනකොට මොනවද අපි තේරුම් ගත යුතු දේවල් සහ ඇත්තටම අපි ඒක දීර්ඝකාලීනව එහෙම සම්බන්ධයක් කරගෙන අපි විවාහය දක්වා යනවා නම් ඒක සාර්ථක වෙනවද කියන එක ගැන තමයි කතා කරන්න යන්නේ. එහෙමනම් ඉතින් channel එකට එකතු වෙච්ච කට්ටිය අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපේ Facebook pages, Instagram, TikTok මේවටත් එකතු වෙලා ඉන්න මේ වගේම විස්තර දැනගන්න. වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. こんにちは、ジャパナやフランカはやからなな。ミクラファイパラモマビマランカはデワナモビマジャパナやシンハサラクナ。ඉතින් මම කලින් කිව්වා වගේ ගොඩක් අය මට මෙසේජ් දාලා අහන දෙයක් තමයි මේ ජපන් ගෑනු ළමෙක් හොයාගන්නේ කොහොමද? ජපන් පෙම්වතෙක් හොයාගන්නේ කොහොමද? ඒගොල්ලෝ හොඳයිද? ඒගොල්ලොත් එක්ක එකට ජීවත් වෙන්න පුළුවන්ද? මිනිස්සු කොහොමද හිතන පතන විදිය? එතකොට ඒ දේවල් ගැන ගොඩක් වෙලාවට අහනවා. ඉතින් ඇත්තටම කිව්වොත් එහෙම ජපානයේ මිනිස්සුයි ලංකාවේ මිනිස්සුයි හාත්පසින්ම වෙනස් ಜಾති දෙකක්. එතකොට මේ අපි හිතන පතන විදිහයි ජපන් අය හිතන පතන විදිහයි ගොඩක් වෙනස් නිසා අපි එක්සෙල්ලම ජපන් ජාතික පෙම්වතෙක් හොයවා පෙම්වතියක් හොයවා කාව හරි හොයාගන්නවා නම් මුලින්ම අපි දැනගන්න ඕනේ මේ ජපන් ජාතික මිනිස්සුන්ගේ තියෙන විශේෂතා. ගොඩක් වෙලාවට මේ ජපන් මිනිස්සු ඉංග්‍රීසි භාෂාව එච්චර දක්ෂ නැහැ බහුතරයක් අය. හරි. ඒ වගේම තමයි බහුතරයක් අයට සිංහලත් බෑ. කොහොමත් ඒක අමුතුවෙන් කියන්නේ දැන් නැහැනේ සිංහල බෑනේ. ඉතින් ඉංග්‍රීසි භාෂාවත් බහුතරයක් අයට බැරි කොට සිංහල පුළුවන් වෙන්නේ නැහැ නේ. අන්න ඒ නිසා මතක තියාගන්න ඕනේ. ඔයා ජපන් ජාතික පෙම්වතෙක් හෝ පෙම්වතියක් ඔයා පොඩ්ඩක් කැමැත්තෙන් ඉන්නවා නම් ඒ වගේ කෙනෙක් එක්ක ඒ වගේ කෙනෙක් එක්ක සම්බන්ධතාවයක් ඇති කරගන්න ඕන නම් අනිවාර්යයෙන්ම අංක එකටම මෙතෙන්දිත් හැමතිස්සෙම වගේ අර භාෂාව කියන එක අවශ්‍ය වෙනවා. මොකද හේතුව භාෂාව කමියුනිකේෂන් එක ඕනනේ ඕනම සම්බන්ධයක් පවත්වාගෙන යන්න. ඉතින් කව හරි කෙනෙක් කියනවා නෑ එහෙම එකක් නැහැ භාෂාව ඕනේ නැහැ කියලා. එහෙම අවස්ථා අපි දැකලා තියෙනවා. එහෙම නැතුවත් කරන මිනිස්සු. නමුත් ඒක හරි අමාරුයි. එහෙම ඉස්සරහට යන්න. මොකද හේතුව ඒක අර ලොකු කැපකිරීමක් එහෙනම් කරන්න ඕනේ භාෂාව මොකුත් නැතුව ලොකු කැපකිරීම කරලා හැබැයි ඒක කොච්චර දුරකට ඉස්සරහට යන්න පුළුවන්ද කියන එක අපි දන්නේ නැහැ. ඉතින් ඊට වඩා හොඳයි හොඳට භාෂාව පුළුවන් වෙලා හොඳට එකිනෙකාව තේරුම් ගන්න පුළුවන් මට්ටමක ඉන්නවා නම් ඔන්න දෙන්නෙක්ට කතා බහ කරලා ඕන ප්‍රශ්නයක් විසඳ ගන්න පුළුවන්. අන්න ඒ වගේ මට්ටමක ඉන්නවා නම් මේ සම්බන්ධයක් පවත්වන එක ලේසි. එතකොට මේ දැන් ජපන් ජාතික අය ටිකක් එයාලා හැදින වැඩෙන පරිසරයත් එක්ක අපි වගේ නෙමෙයි. දැන් අපේ ලංකාවේදී ගොඩක් වෙලාවට අපි ඔයගොල්ලෝ දන්නවනේ අපි ගොඩක් ඕපන්. අපි හැමොත් එක්කම කතා බහ කරන. එහෙම අපි හරි වෙනස් જાතියන්. හැබැයි ජපන් අය ගොඩාක් අපිටත් වඩා ලංකාවටත් වඩා හරිම ලැජ්ජාශීලී. ඒ වගේම අර සමහරක් වෙලාවට අපි කියන්නේ කුලෑටි කියලා ගොඩක් වෙලාවට ඉස්සරහට එන්න බය එහෙම පිරිසක් තමයි ගොඩක් ඉන්නේ බහුතරයක් අය. හැබැයි එහෙම නැති අයත් ඉන්නවා. මම කියන්නේ හැමෝම ගැන නෙමෙයි. එහෙම බහුතරයක් අය විශේෂයෙන්ම ගෑනු ළමයි එහෙම ගොඩක් ලැජ්ජාශීලී. පිරිමි ළමයිනුත් එහෙමම තමයි. ඉතින් මේකෙදි ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ එහෙම සම්බන්ධයක් පවත්වාගෙන යනවා නම් දැන් ලංකාවේදී වගේ ගිහිල්ලා එකපාරට හබක් ගාලා මං ඔයාලට කැමතියි මෙහෙමයි අරකයි මේකයි කියලා එහෙම එකපාරට ඇහුවොත් ඒ මිනිස්සු ගොඩක් බය වෙනවා. මොකද්ද මේ උනේ? ඇයි යා මට එහෙම කිව්වේ? සමහරක් විට හිතන්න පුළුවන් ඔය වෙන අරමුණක් ඇතුව. දැන් අපි දන්න පහුගිය කාලේ ඉන්නවා ඔයගේ කේසස් වාර්තා වෙලා තියෙන. කියන්නේ වීසා ගන්න ජපානයේ රැඳී සිටීමේ අරමුණින් ජපාන් ජාතිකයන් එක්ක විවාහ වෙන්න වංචා කරන්න ඒ වගේ දේවල් වලට පෙළඹෙන පුද්ගලයොත් ඉන්න නිසා ගොඩක් ජපන් අයත් බයයි මේ විදේශිකයන් එක්ක සම්බන්ධතාවලට එන්න සහ විශේෂයෙන්ම විවාහ වෙනකොට වගේ දේවල්වලදී. ඒක ඇත්තටම මේ කරන දෙයක්ද නැත්නම් බොරුවට අර වංචාවක් එහෙම නැත්නම් හිතේ වෙන දෙයක් තියාගෙන වෙන අරමුණකින් කරන දෙයක්ද කියන එක ගොඩක් වෙලාට ඒගොල්ලෝ සැකසහිතව බලනවා. ඉතින් ඒක ඔයා දැනගන්න ඕනේ ඒක හරියට මේ මොන්සුන්ට තේරුම් කරලා දෙන්න එකපාරට අහන්න ගියොත් ඒක මං කිව්වා වගේ සැකසහිත වෙන්න පුළුවන්. නිසා හොඳට විශ්වාසය ගොඩනගා ගන්න ඕනේ කාලයක් තිස්සේ. මොකද එකපාරට ගිහිල්ලා කෙලින්ම මේ අර මේ අහන්න යන්න එපා, හදිස්සි වෙන්න එපා. කලබලයි අපේ කට්ටිය ගොඩක් කලබලයි. ඉතින් එහෙම අහුවහම ඔයගොල්ලෝ බය වෙනවා. ඉතින් එහෙම කරන්න එපා. ටිකක් කාලයක් ගිහිල්ලා විශ්වාසය ගොඩනැගිලා ඇත්තටම මට එහෙම සම්බන්ධතාවයක් අවශ්‍ය නම් එහෙම ඇත්තටම කැමති කෙනෙක් ඉන්නවා නම් එහෙම නැත්නම් හැමෝම ගන්න බෑ. වාට ගැළපෙන ඒවත් ඔයා තෝරගන්න ඕනේ. ජපන් කෙනෙක් වුණත් ඔයා හිතන පතන විදිය පොඩ්ඩක් හරි
එක ළඟ යන එක්කෙනෙක් එපයි. නැත්තම් එකට ජීවත් වෙන්න බැහැනේ. අනිත් එකත් පිරිමි ළමයි, ගෑනු ළමයි කියලා. එතකොට ඕගොල්ලෝ කවුරු හරි කොහොම වුණත් තෝරගනිද්දි බලන්න ඕනේ ඒ මනුස්සයාගේ හැටිත්. ඒ මනුස්සයාගේ හිතන පතන විදිය ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලෝ දැනගන්න ඕනේ දැන් ලංකාවේදී අපේ කට්ටිය හැමතිස්සෙම කැමති අර හොයලා බලන හැමතිස්සෙම කතා බහ කරන හැමතිස්සෙම මේ කෝල් කරන හැමතිස්සෙම එයත් එක්කම ඉන්න බලන අන්න එහෙම කතන්දරයක් තියෙන හැබැයි මතක තියාගන්න ඕනේ ජපානයේ බහුතරයක් අය ගොඩක් වෙලාවට හැමතිස්සෙම කතා කර කර හැමතිස්සෙම ඔයාට මැසේජ් කර කර හරි ගෑනු පිරිමි දෙපාර්ශ්වයම හැමතිස්සෙම ඔයත් එක්කම ඉඳ එහෙම ඒවා නැහැ. ඒ කියන්නේ අවධානය කියන එක අපි කියන්නේ අවධානය ගොඩක් වෙලාවට ඔයාටම ඔයා මත්තම ඉන්නන්න එහෙම ගතියක් මේ ජපන් අයගේ එහෙම අඩුයි. මොකද හේතුව මේ ඒ මිනිසුන්ටත් ඉතින් ගොඩක් වැඩ තියෙනවා. මොකද ජපන් මිනිස්සු ඔය සමහරක් අය ඉන්නවා තරුණ කට්ටිය දැන් ගේම් වලට හැබ්බැහි වෙලා ඉන්න කට්ටියකෝ ඒගොල්ලොන්ගේ සමහරු ගේම් වල හැබ්බැහි වෙලා ඉන්න සමහරු ඉන්නවා එයාලගේම අර මියුසිකල් බෑන්ඩ්ස් වල ඒ පිස්සුවෙන් එයාලා ඒ වගේ තරු වලට ආදරේ වෙලා ඒ මියුසිකල් ෂෝස් ලයිව් බලන්න යනවා එහෙම කට්ටිය ඉන්නවා තව සමහර පිරිසක් ඉන්නවා එක එක ඔය තීම් පාක්ස් වලට ඩිස්නිලන්ත ඒ වගේ දේවල් වලට සෙල්ලම් කරන්න යන්න ආසයි ඒ වගේම අර ඒව මත්තෙම ඉන්න කට්ටියත් ඉන්නවා සමහරු ඉන්නවා තව එක එක දේවල් ඉතින් සමහරු රස්සා කරනවා ඒ රස්සාව නිසා ගොඩක් බිසි වෙනවා. හැබැයි අර රිලේෂන්ෂිප් එක පටන් ගත්තත් එතකොට දැන් සමහරකට ඔයා ලංකාවේ කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන දේ ජපන් කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන්න බැරි වෙන්න පුළුවන්. මොකද හේතුව එයාලා එහෙම අර ඕනවට වඩා අවධානය කියන එක අර සීමාවක් තියෙනවා. එතකොට ලංකාවේ කෙනෙක් සමහරකට ඔයාට ඕනවට වඩා සමහරකට කරුණාවන්ත වෙලා හැමතිස්සෙම ඔයා ගැන හොයලා බලන කෑවද බිව්වද අර කරාද මේක කරාද කියලා එහෙම ඉන්න පුළුවන්. හැබැයි අර අතන්දි මං කිව්වා වගේ මේ ජපන් කෙනෙක් වෙනස් වෙන්න පුළුවන්. සමහරකට දැන් ජපන් ගොඩක් අය බිසි වෙන නිසා දවසකට එක සැරයක් කතා කරලා එම මැසේජ් එකක් වෙයි එච්චරයි. එහෙම නැත්නම් තව දවස් කිහිප ගාන සැරයකට අපි හිතමු දවස් එයා බිසි වෙනවා කියලා කෙනෙක් දවස් 3-4කට ඔන්න දවස් 3-4කට වත් එක්ක කතා බහ කරන්නේ නැහැ. අන්න එහෙම. ඒතකොට ඔයා නිකන් එකපාරට ඔයා ඩිසපොයින්ට් වෙනවා. ලංකාවේ කෙනෙක් නම් ඔයා හැමතිස්සෙම කතා කරයි. අර හැමතිස්සෙම අර එකට ඉන්න එහෙම බලාපොරොත්තු වුණොත් එහෙම ගොඩක් වෙලාවට බහුතරයක් ජපන් අයගේ අන්න ඒක මේ ලැබෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න ඕනේ. අනිත් එක තමයි මේගොල්ලෝ හිතන පතන විදිහ අපි තේරුම් ගන්න උත්සාහ කරන්න ඕනේ. අර යාලා ඇයි එහෙම හිතන්නේ? ඇයි එහෙම මොකද මේ වෙන්නේ කියන එක මේ මිනිස්සු හිතන පතන විදිහ ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕනේ. ඉතින් ඒක ජපානයේ ජීවත් වෙද්දිත් එහෙමයි සම්බන්ධතාවයකට යනකොට තවත් හොඳට ඒක තේරුම් ගන්න ඕනේ. හැමතිස්සෙම ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ මේ ජපාන් ජාතිකයෝ කවදාවත් මේ ඉස්සරහට කෙලින් දෙයක් කියන්නේ ඒගොල්ලෝ ගොඩක් කලාට මේ වක්‍රාකාරයෙන් තමයි ගොඩක් බහුතරයක් දෙනා කියන්නේ. ඒ කියන්නේ අපි හිතමු උදාහරණයක් විදිහට කෑමක් හදලා ඔයා එයාට කෑමක් දුන්නා කියලා. ඒ කෑම එක අපි හිතමු ඇත්තටම රස නැහැයි කියලා. හැබැයි ජපන් කෙනෙක් කවදාවත් ඔයාට ඩිරෙක්ට්ලි අයියෝ මේ කෑම එක කටේ තියන්න බෑනේ. මේක මහා මේ අපෝ මේක රහ නැහැ. මේක හරියන්නේ නැහැ. අපි ලංකාවේ කෙනෙක් නම් ආපෝ මේක හරියන්නේ නැහැ. මේක සෙට් නැහැ නේ කියලා අපි කෙලින්ම කියයි. ඇමරිකාවේ කෙනෙක් නම් කෙලින්ම කියයි මේක අපෝ සෙට් නැහැ හරියන්නේ නැහැ. මේක නම් කටේ තියන්න බෑ කියලා කියයි. හැබැයි ජපන් කෙනෙක් ගොඩක් වෙලාවට බහුතරයක් ජපන් අය එහෙම කියන්නේ නැහැ. ගොඩක් වෙලාවට කියන්නේ මේ නරක නෑ නමුත් මීට වඩා හොඳට කරන්න තිබෙන නමුත් මේක නරක නෑ කන්න බැරි කමක් නෑ අන්න ඒ වගේ. එහෙම තමයි ඒගොල්ලොන්ගේ හැසිරීම. එතකොට ඒගොල්ලෝ ඩිරෙක්ට්ලි කියන්නේ නෑ. ඉතින් ඒක ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ. ඒක ජපාන් සමාජයේම තියෙන දෙයක්. එතකොට මේ සම්බන්ධතාවයකදීත් ඒ කතන්දරේ පොදුයි. එතකොට ඔයා දැනගන්න ඕනේ මේ මිනිස්සුන් එක්ක එහෙම කෙලින් කියන්නේ නැති දේවල් වක්‍රාකාරයෙන් ඒගොල්ලෝ කියන දේවල් තේරුම් ගන්න පුළුවන්කම ලැබෙන්න ඕනේ. ඒ වගේම තමයි මේ කලිනුත් අපි කතා කරලා තියෙනවා මේ ජපාන් සමාජයේ මේ ගොඩක් ගරු කරන එක. ඒ කියන්නේ හැමතිස්සෙම ගරු කරනවා කියන එක මිනිස්සුන්ට තියෙන ගරුත්වය. වගේ පෙම්වතා පෙම්වතියට විතරක් නෙමෙයි. ඒක මූණිච්චාවට කරන ගරු කිරලක් වුණොත් වැඩක් නැහැ. මං කියන්නේ මේ සාර්ථකව ඔයාලට සම්බන්ධතාවයක් පවත්වන්න ඕන නම් ඒ දෙන්න අතර තියෙන ගරුත්වය. ඒ වගේම ඔයා ඒ මනුස්සයාට හරියට ආදරය කරන්න සහ ඒක අවංකව කරනවා නම් ඒකට ගොඩක් අපි දන්නවා ඒක අපිට හදවතින්ම කරනකොට තේරෙනවානේ. අනේ මේ විදිහට ගියොත් ඔයාට සාර්ථක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් බොරුවට නිකන් වෙන අරමුණු හිතේ තියන් එහෙම ගියොත් ඔය කිසිම දෙයක් සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් ගරු කිරීම කියන එකත් අතිශය වැදගත් වෙනවා ජපානයේ සම්බන්ධතාවයකදී විශේෂයෙන්ම ඒක මතක තියාගන්න ඕනේ. අනිත් කාරණාව තමයි මේ විහිළු තහළු. දැන් ඔය මම කලින් ඉඳන් ඔක ජපාන් මිනිස්සුත් එක්ක ගැවසෙනකොට දැකපු දෙයක් තමයි මේ
ඔය විහිළු තහලු කියන එක දැන් අපේ ලංකාවේ සමාජයකදී වගේ අපි ගොඩක් වෙලාවට ඔය විහිළු කරන එක ඒ වගේම මේ හැමතිස්සෙම අපි විහිළුවෙන් තහලෙන් ගත කරන්න එහෙම කැමති අය ඉන්නවනේ. සමහරකට ලොකු විහිළු වෙන්න පුළුවන්. ටිකක් සීරියස් විහිළු. ඔය ගොඩක් ජපන් අය ඉන්නවා. සමහරක් අය ඒගොල්ලන්ට මේ විහිළු කියන දේවල් සීරියස් ගන්නවා ගොඩක්. ඒ කියන්නේ විහිළුවක් කියලා අපි හිතමුකෝ විහිළුවක් හිතලා ලොකු දෙයක් කරනවා. හැබැයි යාට ඒක ලොකුවට දැනෙනවා. යා නිකන් ඒක විහිළුවක් විතර නෙමෙයි යාට සීන සීරියස්. ෆුල් සීරියස් විදිහට ගන්න ගතියක් සමහරුන්ගේ තියෙනවා. ඒක හැමෝගෙම නෙමෙයි. නමුත් අර විශේෂයෙන්ම විදේශිකයොත් එක්ක ටිකක් මුහු වෙච්ච කට්ටිය වගේ කට්ටිය ගැන දන්නවා. හැබැයි එහෙම දන්නේ නැති කට්ටිය ඉන්නවා සමහරක් වෙලාවට ඔයාගේ පොඩි විහිළුවක් නිසා සමහරකට එයාගේ මුළු කතාව වෙනස් වෙන්න පුළුවන්. ඒ කියන්නේ ඒ තරමට ගැඹුරට යන්න පුළුවන්. ඒ නිසා විහිළු කරද්දී ඔයගොල්ලෝ පරිස්සම් වෙන්න විශේෂයෙන්ම මේ ජපන් කට්ටියත් එක්ක මොකද ඒක ටිකක් වෙනස්. මොකද ලංකාවේ කෙනෙක්ට කරන විහිළුවකුයි ජපන් කෙනෙක්ට කරන විහිළුවකුයි ගොඩක් වෙනස්. ඉතින් ඒක මතක තියාගන්න විහිළු තහළු ප්‍රෑන්ක් වගේ දේවල් කරන්න යනවා නම් ජපන් මිනිස්සුත් එක්ක පොඩ්ඩක් පරිස්සම් වෙන්න. මොකද මේගොල්ලෝ ටිකක් සීරියස් ගන්නවා වැඩි. ඒක එයාලගේ හැදිලා තියෙන හැටි. මොකද එයාලා ගොඩක් වෙලාවට හරි සීරියස් මිනිස්සු. සමහර වෙලාවට විහිළු කරනවා. නමුත් එයාලගේ බහුතරයක් අය ඔය සීරියස් විදිහට හැමදේම නිකන් වෙන සීරියස් ගන්න ගතියක් මම දැකලා තියෙනවා මෙහෙ ජීවත් වෙච්ච අවුරුදු ගානට. ඉතින් සමහරකට පොඩි විහිළුවකුත් අර බුලි කරා කියලා. එයාට අපහාස කරා එහෙම යන්නත් පුළුවන්. ඒ නිසා මතක තියාගන්න ඒ වගේ දේවල් කවදාවත් මේ වගේ රටක විශේෂයෙන්ම ජපානයේ වගේ රටක කරන්න යන්න එපා. ඔයා යුරෝපේ හෝ ඇමරිකාවේ මන් දන්නේ තත්ත්ව වෙනස් ඇති. නමුත් මේ වගේ ජපානය වගේ රටක ඒ තත්ත්වය තාම එහෙම තමයි තියෙන්නේ. ඒක තේරුම් ගන්න ඕනේ. ඊළඟට මේ අපි දැකලා තිනවා ආහාර පාන සංස්කෘතියේදී වුණත් දැන් ඔයා සම්බන්ධතාවයක් පවත්වාගෙන යනකොට ඔයාටත් දැන් ඒ සංස්කෘතියේ එයාලා කන දේවල් කන බොන කෑම විශේෂයෙන්ම දැන් අපි හිතමු ඩේට් එකක් ගියත් මොනවද කන්නේ? එතකොට ඔයාටත් ඒක කන්න පුළුවන්කම තියෙන්න බෑ. නැත්තම් අපි හිතමු ඔයාට කන්න කැමති ලංකාවේ කෑම විතරයි. ඔයාට ජපන් කෑම පෙන්වන්න බෑ. ඔයා හැමදාම ලංකාවේ කෑම උයුය තමයි ගෙදරත් කන්නේ. ඔයා ජපන් කෑම කන්නෙම නෑ. එහෙම කෙනෙක් ඔයා යනවා ජපන් කෑම ළමෙක් මේ කසාද බඳින්න. එහෙම නැත්තම් සම්බන්ධයක් පවත්වන්න. එතකොට ඔයාට කොහොමද ඉස්සරහට යන්න පුළුවන්? ඉතින් ඇත්තටම අපි කිව්වොත් එහෙම දැන් එහෙම ගියාම එතකොට ජපන් ගෑනු ළමෙක් කැමති නැති වෙන්න පුළුවන්. හැමතිස්සෙම කරිම කන්න මේ ලංකාවේ කරිම හරි මොනවා හරි කරි જાතියක් හැමදාම දිනපතා කන්න කැමති නැති අය ඉන්නවා. මගේ ආඳුරන යාළුවෝ උන්තරන් ඉන්නවා. ඒගොල්ලෝ මේ ඔය කරි වගේ දේවල් කන්න අකමැති කට්ටිය. ගඳයි නැත්තම් ඒක නිකන් අමුතු විදිහක් ඒක තියෙන විදිහ ඒකේ ටෙක්ස්චර් එකට කැමති නැහැ. අන්න එහෙම කියලා කරි කන්න කැමති නැති කට්ටිය මගේ යුනිවර්සිටි එකේ එහෙමත් මම උන්තරන් දැකලා තියෙනවා. ඉතින් ඒක එක එක මිනිස්සුන්ගේ මේ කැමැත්ත අකමැත්ත සමහරකට එයා ලංකාවේ කෑම වලට කැමති එක්කෙනෙක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අකමැති එක්කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒක ඔයා දැනගන්න ඕනේ. ඒකට පෑහෙන්න. එතකොට හැමදාම කරි ගන්නත් බෑනේ. ඒක ඔයා ජපන් කෑම කාලා හුරු වෙලා හොය නැත්නම් අනිවාර්යෙන් මේ රටේ කෙනෙක් එක්ක සම්බන්ධයක් පවත්වාදී ඔයාට ඉස්සරහට කසාද බැන්දොත් එහෙම මොකද ජපන් මිනිස්සෙක්ට ලංකාවේ කෑම හදව ගන්න බෑනේ. ඒත් ජපන් කෑම ගොඩක් වෙලාවට හුරු වෙන්න සිද්ධ වෙනවා. ඒ වගේ දේවලුත් මම දැකලා තියෙනවා. සමහරව සම්බන්ධතා මේ පවත්වාගෙන යනකොට වෙන අකරතැබ්බ. මොකද අරයා ජපන් කෑම කන්න ඕන කියලා මෙයාට කන්න බෑ. ඒතකොට ඒක රෙස්ටොරන්ට් එකට ගිහිල්ලා හරි අමාරුයි. දැන් උදාහරණයක් සුෂි වගේ එකක් නේ. සුෂි වගේ එකක් කන්න ඕනි කිව්වොත් එහෙම එකපාරට මේ ගියාම සුෂි කන්න ගියාම අරයා සමහරකට එක්කෙනෙක් අපි හිතමු සුෂි අමු කෑම කන්න අකමැති කෙනෙක් කියලා. එතකොට ගර්ල්ෆ්‍රෙන්ඩ් කැමති බොයිෆ්‍රෙන්ඩ් කැමති නැහැ. එහෙම වුණාම ටිකක් එතන ගැට්ටනක් ඇති වෙනවා. අයියෝ මට සුෂි කන්න ඕනේ මේ මිනිහත් එක්ක යන්න බෑනේ කියලා අරයට හිතනවානේ. අන්න එතනදි ගැට්ටන නේ. එතකොට එයාට එපා වෙන මොන කරදරයක්ද මේ කියලා. ඒ වගේ දේවල් වෙන්න පුළුවන්. පුංචි පුංචි ප්‍රශ්න. ඉතින් ඒ දේවල් Taman දැනගන්න ඕන. Taman ඒ සංස්කෘතියට හැඩගැහිලා ඒක කරගන්න. ඊළඟට මැනර්ස් පැත්ත. සමහර වෙලාවට එක රටක හොඳ දෙයක් ලංකාවේ හොඳ දෙයක් ජපානයේදී ඒක නරක වෙන්න පුළුවන්. සමහර ලංකාවේ නරක දෙයක් ජපානයේදී හොඳ වෙන්නත් පුළුවන්. ඒ මැනර්ස් ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕන. තමන් ජීවත් වෙනකොට ඒ රටේ දේවල් අපි කියනනේ අර වවුලගේ ගෙදර යනකොට වවුලගේ ගෙදර ගියාම එල්ලිලා ඉන්න ඕනේ කතන්දර. ඒ වගේ තමයි ඒක අපි හොඳට තේරුම් ගන්න ඕනේ. මේ වගේ රටක ජීවත් වෙනවා නම් අපි කොහොමද ඒ මැනර්ස් වලට හැඩගැහිලා ඒ මිනිස්සුත් හිතන පතන කරන දේවල් ඒ දේවල් අපි තේරුම් ගන්න ඉන්නේ කියන එක. ඕක ගොඩක් වැදගත්. අපි දැකලා තියෙනවා ගොඩක් සම්බන්ධතා පටන් ගන්නවා ලංකාවේ අය ජපන් ගෑම් ළමයි ඔය
විශේෂයෙන්ම නැත්නම් ලංකාවේ යන ළමයි ජපන් පිරිමි ළමයි ඔය පටන් ගන්න. පටන් අරන් ටික දවසක් යනකොට මම පෞද්ගලික මගේ අත්දැකීම් මට ලැබිලා තියෙනවා. ගොඩක් වෙලාවට සමහරු ඔය මරා ගන්නවා. ඒ කියන්නේ දැන් ගහනවා සමහර ජපන් පිරිමි අය බැඳලා ඉන්න ගෑනු ළමයින්ට ගහනවා, මරන්න හදනවා. ඔය වගේ කතන්දර. හේතුව දැන් සමහරක් වෙලාවට මේ ලංකාවේ ගෑනු ළමයි ලොකු අවධානයක් බලාපොරොත්තු වෙනවා තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන්. එතකොට නමුත් ජපානි ස්වාමි පුරුෂයෝ එහෙම ලොකු අවධානයක් දෙන්නේ නැහැ. එයාලගේ වෙන වැඩ තියෙනවා. එයාලට බිසි වෙන දේවල් තියෙනවා. අර එයාලා අවශ්‍යම මොහොතේ විතරයි අර ටිකක් කතා බහ කරන්නේ. ඒ අරගෙන හැමතිස්සෙම එයා මත්තෙම ඉන්නේ නැහනේ. අන්න ඒ වගේ. ඒතකොට අරක බලාපොරොත්තු වුණාම ඔන්න ගැට්ටනේ. ඊට පස්සේ ටිකක් දවස් ගියාට පස්සේ මරා ගන්නවා. ගහ මරාගෙන හරි ලොකු ප්‍රශ්න ඇති වෙනවා. අවස්ථා මම දැකලා තියෙනවා. එහෙම වෙච්ච කට්ටියත් මට කතා බහ කරලා තියෙනවා. ඒ වගේ කට්ටිය මම දැකලා තියෙනවා. ඉතින් කාලයක් තිස්සේම අහලා තියෙනවා. තව දැන් ජපන් ගෑනුව බැඳලා ඉන්න ලංකා පිරිමි අය සමහරක් වෙලාවට එක එක ප්‍රශ්න ඇති වෙනවා. එයා හිතන පතන හිතියේ එයා කතා බහ කරන දේවල් ඒවා ගැලපෙන්නේ නැහැ කියලා. එහෙම නැත්නම් සමහරක් වෙලාවට එයා ගොඩක් වෙලාවට භාෂාව කතා කරගන්න බෑ. එයා කියන දේ හරියට තේරුම් ගන්නේ නැහැයි කියලා. අර හදිස්සියට කසාද බැඳගත්තට එහෙම නැත්නම් හදිස්සියට සම්බන්ධතාවයක් පවත්වා ගන්න ගියාට ආසාවට නමුත් අර දිගට යනකොට තමයි ඔක තේරෙන්නේ ඇත්තටම කසාද බැඳලා ජීවත් වෙනවා කියන එක දිගට යනකොට ඒක ලොකු බාරදුර දෙයක්නේ. ඒක ලේසි පහසු දෙයක් නෙමෙයි. ඒක තේරුම් ගන්න ඕනේ ඉස්සෙල්ලම ඒ වගේ විශේෂයෙන්ම වෙන රටක කෙනෙක්ව බඳිනවා නම්. එහෙම නැත්නම් උනොත් ගොඩක් හැමෝටම අපහසු වෙනවා. ඉතින් ඕක ගොඩක් අපි තේරුම් ගන්න ඕනේ ඒ දේවල් අපි කොහොමද හරියට කරගන්නේ කියන එක. පෙම්වතෙක් හෝ පෙම්වතියක් හොයාගන්නවා කියන එකම හොයාගත්තට පස්සේ එතනින් එහාට කොහොමද අපි ඒක කරගන්නේ කියන එක තමයි ගොඩක්ම වැදගත්. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම ජපන් මිනිස්සු ආශ්‍රය කරලා හොඳ අත්දැකීමක් අපිට තියෙන්න ඕනේ. ජපන් මිනිස්සු හැසිරෙන විදිය, වැඩ කරන විදිය, ඒ දේවල් ගැන අපිට හොඳ අවබෝධයක් තිබ්බොත් අපිට රිලේෂන්ෂිප් එකක් පවත්වා ගන්නත් පුළුවන් ඒ වගේ කෙනෙක් එක්ක. හැබැයි එහෙම නැති වුණොත් අපිට හරි අමාරුයි වගේ පවත්වාගෙන යන්න. ඉතින් ඒක අපි තේරුම් ගන්න ඕනේ මොන විදිහද මේ මිනිස්සු හැසිරෙන්නේ කියන එක. ඒක ඕනම රටක කෙනෙක්ව බඳින්න යනකොට පොදුයි. ඉතින් ලංකාවේදී නම් ලංකාවේ දෙන්නෙක් එකට ඉන්නවා කියන එක ලේසි. මොකද හැදිලා තියෙන විදිහ ගොඩක් දුරට සමාන වෙන්න පුළුවන්. ඒ රටේ සංස්කෘතිය සමාන නිසා, ඒ වගේම භාෂාව අනිවාර්යයෙන්ම සමාන නිසා, ඒ දේවල් එක්ක ලංකාවේ කෙනෙක් එක්ක ජීවත් වෙන එක ලේසි. හැබැයි ලංකාවේ කෙනෙක් ජපානි කෙනෙක් එක්ක ඉන්නවා කියන්නේ ගොඩක් ලේසි නැහැ. ඒක වෙනස්. වෙස්ටර්න් රටක කෙනෙක් එක්ක ඉන්න එක ඊට වඩා ටිකක් ලේසි වෙන්න පුළුවන් සමහරක් විට. මොකද හේතුව අපේ ලංකාවෙත් වෙස්ටර්න් කල්චර් එක ගොඩක් තියෙන නිසා සහ ඒකේ පොඩි පෑහෙන ගතිත් සමහර තැන්වල තියෙන නිසා දැන් කෑම බීම වුණත් එහෙම පොඩ්ඩක් කන්න බොන්න බැරි කමක් නැහැ නේ මේ දේවල් එක. නමුත් ජපානි ගත්තාම හාත්පසින්ම මේ වෙනස්ම සංස්කෘතියක්. ඒ වගේ ආසියාතික රටක් වුණාට. ඉතින් ඒ දේවල් තේරුම් අරගෙන ඔයගොල්ලෝ හොඳට ජපන් මිනිස්සු එක්ක බඳින්න හෝ නැත්නම් ජපන් මිනිස්සු එක්ක ආදර සම්බන්ධතාවයක් පවත්වන්න බලාපොරොත්තුෙන් ඉන්නවා නම් හොඳට හොයලා බලන්න. සමහරක් විට දැන් ජපන් ගෑනු ළමයි ගොඩක් කාට බොනවා. එතකොට ඒව තේරුම් ගන්න ඕනේ. ඔය දැන් සුදු අම්මියෙක් හොයනවා නම් අර බොන්නේ නැති හරි මේ මොනවද අපි කියන්නේ නිකන් හරි සංසුන් සුදු ඇඳන් ඉන්න මේ කතා කරද්දි සද්ද ඇහෙන්නේ නැති අර හරි සංසුන් හරි ප්‍රෝසමලක් වගේ එහෙම ගෑනු ළමයි හරි අඩුයි ජපානයේ. මොකද ගොඩක් වෙලාවට ජපන් ගෑනු ළමයි බොනවා, සිගරට් බොන කට්ටිය ඉන්නවා. ඒවා යාලට සාමාන්‍ය දේවල්. දැන් සමහරක් විට ඔයා සුදු අම්මියෙක් හොයන්නේ ඔයාට සුදු අම්මියෝ මේ ඔයා බලාපොරොත්තු වෙන සුදු අම්මියෝ අර යශෝදරා ලගේ මේ රෝල් මොඩල්ස් ඒවා හොයන්න හරි අමාරු වෙන්න පුළුවන්. ඉතින් ඒ දේවලුත් තේරුම් ගන්න ඕනේ. ඉතින් ඒක එහෙම තමයි ජපානි සංස්කෘතිය. එතකොට පිරිමියත් එහෙම තමයි. ඉතින් ඒ අනිත් පැත්තට ඒ දේවල් එහෙම තියෙනවා. ඉතින් ඒවා Taman දැනගන්න ඕනේ ජපාන් සංස්කෘතියත් එක්ක ඒ දේවල් හරියට තේරුම් අරගෙන ප්‍රශ්න අඩු කරගෙන ඉස්සරහට යන්නේ කොහොමද කියන එක. බැන්දා කියමුකෝ. බැන්දා කියලාම එකට ඉන්න හරි අමාරුයි. මොකද හේතුව මේ ජපන් මිනිස්සු කියන්නේ හරි අමුතු කට්ටියනේ. ඒගොල්ලෝම තේරුම් ගන්න ඕනේ. ඉතින් බඳිනවා කිව්වහම තව ලොකු වගකීමක්. ඒකෙදි දැන් සමහර හිතන් ඉන්නවා හරි මේ ලේසි වැඩක් ඔය ඕන කෙනෙක් එක බැඳලා එකට ඉන්න පුළුවන්. එහෙම එකක් නැහැ. එතන ලොකු ප්‍රශ්න. දැන් සමහර මිනිස්සු මම දැකලා තියෙනවා ලෝකෙට පෙන්නන් ඉන්නවා හරි ලොකු මේ හරි ආදරෙන්. හැබැයි ඇත්තට ඇතුලේ ගහ මරා ගන්න කට්ටිය ඉන්නවා. ඉතින් ඒ වගේ දේවල් තියෙනවා. අර ලෝකෙට මොනවද අපි කියන්නේ පරකාස ගෙදරට මරගාති කියලා අන්නේ එහෙම කතන්දර. ඉතින් Taman දැනගන්න ඕනේ Taman කොහොමද හරියට සාර්ථකව සතුටින් පෞල් ජීවිතයක් හෝ නැත්නම් Tamanගේ ආදර සම්බන්ධතාවයේ සතුටින් මේ ගත කරගන්න ඕන නම් Taman ඒ සංස්කෘතිය විශේෂයෙන්ම ජපන් කෙනෙක් එක්ක එක කරගෙන යන්න නම්
මම කතා කරන්නේ ජපානය ගැන නිසා. ඉතින් ජපානය නෙවෙයි වෙන ලෝකේ ඕන රටක වුණත් ඒක බලපානවා. ඉතින් ජපානය ගැන අපි මූලිකව ගත්තොත් එහෙම ඔව් අනිවාර්යයෙන්ම ලේසි නැහැ. ඒක තමන් ඒ සංස්කෘතිය ගැන හොඳ අවබෝධයක්. භාෂාව ඒ විනය හැම දෙයක් ගැනම හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඉවසීම කියන එක උපරිම තියෙන්න ඕනේ. ඉවසීම කියන එක ඇවිල්ලා උපරිමයෙන් අවශ්‍යයි. හේතුව අපි දන්නවා ජපානයේදී ජපන් මිනිස්සු හිතන පතන දේවල් තේරුම් ගන්න සෑහෙන කාලයක් යන්න පුළුවන්. ඒක එක කෙනාගේ විදිහ අනුව තමයි. ඉතින් හොඳට ඒ මිනිස්සුන්ව තේරුම් ගත්ත කෙනාට එයාලත් එක්ක සතුටින් ජීවත් වෙලා ඉන්න හැකියාව තියෙනවා. එහෙම ඉන්න කට්ටියත් ඕන තරම් ඉන්නවා. හැබැයි එහෙම නැති කට්ටියත් එහෙම ඉන්නවා. ඉතින් සමහරව බැඳලා ඩිවෝර්ස් වෙච්ච කට්ටිය ඒ වගේ කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඒ දේවල් Taman දැනගන්න ඕනේ. Taman හරියට ඉස්සෙල්ලා කාලයක් නේද ආශ්‍රය කරලා බලලා ඒ හදිසි වෙන්නේ නැතුව කලබල වෙන්නේ නැතුව ටිකක් ජපන් මිනිස්සුන්වත් තේරුම් ගන්න හොඳ අවබෝධයක් හදාගන්න. එහෙම නැති වුණොත් ලේසි නැහැ. ඉතින් මේ රිලේෂන්ෂිප් එකක් කියන එක. ඕක තමයි මට කියන්න ඕනේ. ඕගලන්ට තව තියෙන ප්‍රශ්න මේ යටින් කමෙන්ට් එකක් දාන්න. මට අද කතා කරන්න ඕනේ මේ ජපන් කෙනෙක් එක්ක ජීවත් වෙන්න ලේසිද? එහෙම නැත්නම් මේ වගේ හොයාගත්තට ඉන්න පුළුවන්ද? ඒ වගේ දේවල් තමයි අපි අද කතා කරේ. ඉතින් ඒ ඉස්සෙල්ලාම මම කලින් කිව්වා වගේ මෙයාලගේ චරිත ලක්ෂණ, පෞරුෂය, ඒ දේවල් හැමදේම වැදගත්. අපිට ජපන් පෙම්වතෙක් හෝ පෙම්වතියක් ඔයාට හොයාගෙන යත් එක්ක ජීවත් වෙන්න ඕන නම් ඒ දේවල් ගැන ඔයගොල්ලෝ ගොඩක් සිතලා බලන්න. එහෙම වුණොත් ඔයාලට සාර්ථක ජීවිතයක් ගෙවන්න පුළුවන් වෙයි.